මිනිසුන් කෙරෙහි ඇති බැඳීමක් ආදරේ නොවේ. ඒවා තමයි බයයි. තනියම සිටීම බයයි. කම්මැලිකමට ඇති බයයි. ඔයා නැතුව මම නැති. ආදර කරන අය හැමදාම ඒක කියනවා. මිනිසුන් හැමදාම මම ඔයාව ඒ වගේම ඒ වගේම දේවල් සොයනවා. ඊට පස්සේ අන් අයගෙන් මම ඔයාව සොයනවා. හැබැයි ඒව නොපවතී. බුදුරජාණන් වහන්සේ ආදරය නොකරන්න එක කිව්වේ නෑ. සෙනෙහස නැති වෙන්න කියලා නැහැ. බුදුරජාණන් වහන්සේ ඒක පැවසුවේ නැහැ. බුදුරජාණන් වහන්සේ කිව්ව මොකද්ද? අල්ලන්න එපා. ඇබ්බැහි වෙන්න එපා. හැම දෙයකටම මධ්‍යස්ථව මුහුණ දෙන්න. තෙරුවන් සරණයි..